හායි ඉතින් කොහොමද ගායිස්, ඉතින් මම මේ ෆස්ට් වීඩියෝ එක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්න හිතුවේ ඊළඟට FF එකෙන් එන සුපිරිම සුපිරි ඉවෙන්ට් ටිකක් ගැන. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් description එකේ link වලින් ඔයාලට අපේ WhatsApp group එකට join වෙන්න පුළුවන්. ඉතින් අද මම වීඩියෝ එකෙන් ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න හිතුවා. මම වීඩියෝ එකේ අංක දානවා, අංක තුනක් දානවා. ඒ අංක තුන හරියටම පිළිවෙලට ඔයාලා කමෙන්ට් එකක් දැව්වොත් ඒ කමෙන්ට් එකේ වැඩිම ලයික් තියෙන එක්කෙනාට මම දෙනවා ඉතින් ගිෆ්ට් එකක්. ඉතින් ඒ ගිෆ්ට් එක හම්බ වෙන්නේ මගේ මේ වීඩියෝ එකට ලයික් 150 තියෙන්න ඕන. හරි ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔව් ඉතින් ඊළඟට අපිට මෙන්න මේ සුපිරිම සුපිරි ජිප් ස්කින් එක හම්බ වෙනවා. ඉතින් මේක අපිට සම්පූර්ණ ෆ්‍රී හම්බ වෙනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක ඊළඟ මාසේ හරි මේ මාසේ ඇතුළත එනවා. ඊළඟ අප්ඩේට් එක එනවා. මේක අනිවාර්යෙන්ම ඊළඟ අප්ඩේට් එක එනවා. ඉතින් මේකත් ඉතින් ෆ්‍රී ගන්න රෙඩි වෙන්න කියලා මතක් කරනවා. ඉතින් අපි බලමු ඊළඟ ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඉතින් මේක සුපිරියක්. ඔව් ඉතින් අපිට හම්බෙන ඊළඟ සුපිරිම සුපිරි ඉවෙන්ට් එක තමයි මෙන්න මේ ඉවෙන්ට් එක. ඉතින් ඔව් ඉතින් කට්ටිය වෝල්ඩ් ස්කින් එකක් ගැන අන්නේ බලන් හිටියේ. ඒ වෝල්ඩ් ස්කින් එකත් ඔයාලට මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක හම්බ වෙනවා. ඉතින් මේකත් 100% කන්ෆර්ම් කරලා කියන්න බෑ. ඉතින් මේකත් ඊළඟ මාසේ එනවා. එන ඩේ එක නම් මට හරියටම කියන්න බෑ. මේක ඊළඟ මාසේ නෙමෙයි ඊට පස්සේ මාසේ හරි අනිවාර්යයෙන් මේ ඉවෙන්ට් එකත් එනවා. ඉතින් අපි බලමු ඊළඟට එන ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඔව් ඉතින් බැක්පැක් ස්කින් එකක් හොඳ ස්කින් නැති කට්ටියට ඉතින් මේ සුපිරිම සුපිරි බැක්පැක් ස්කින් එකත් ඉතින් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී තමයි හම්බ වෙන්නේ. ඉතින් පොඩි මිෂන් එකක් කම්ප්ලීට් කරලා ගන්න පුළුවන්. ඉතින් මේකත් ඊළඟ මාසේ ඔයාලට එන්න තියෙනවා කියලා ඉතින් නිවුස් එකක් තියෙනවා. ඉතින් මේක ඉතින් බොහෝ දුරට බනි ඉවෙන්ට් එකත් එක්ක එනවා වෙන්න පුළුවන්. හරි ඉතින් අපි බලමු ඊළඟට හම්බ වෙන ඉවෙන්ට් එක මොකද්ද කියලා. ඔව් ඉතින් ඊළඟට අපිට මෙන්න මේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකත් එන්න තියෙනවා. ඉතින් මේ XM8 game price event එකත් අපිට එන්න තියෙනවා. ඉතින් ළඟදීම මේකත් ගැන නිවුස් එකක් තියෙනවා. ඉතින් මේක ඊළඟ මාසෙ එන්න ඊළඟ මාසෙ හරි ඊට පස්සේ මාසෙ හරි අනිවාර්යයෙන්ම මේකත් අපේ සර්වර් එකට එනවා. ඉතින් හැලොවීන් ඉවෙන්ට් එකත් එක්ක තිබ්බට මේ සර්වර් එකට ඇවිත් ඉතින් අපේ සර්වර් එකට එන්නේ ඊළඟ ඉවෙන්ට් එක විදිහට ඊළඟ මාසෙ ඊළඟ ඉවෙන්ට් එකක් විදිහට. ඉතින් මේ සුපිරිම සුපිරි කාර් ස්කින් එකත් එක්ක මේ සුපිරිම සුපිරි කිට් එකත් එනවා. ඉතින් අපිට අනිවාර්යයෙන්ම ඉතින් මේකත් ෂුවර් එකටම එනවා. ඉතින් අපේ සර්වර් එකටත් සුපිරිම කිට් එකක් ඉතින් මේ විදිහට බැලුවොත් සපත්තු එකක් සුපිරියක්. ඉතින් ඔව් ඉතින් මාස්ක් එකයි කොණ්ඩේ දෙකම සුපිරියක්. ඊට පස්සේ අපිට එනවා මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක්. ඉතින් මේකේ ඉමෝට් එක මේ ගන් ස්කින් එක නම් ආවා. ඉතින් ඔයාලට මේකේ කිට් එකයි මේල් බන්ඩල් එක ෆීමේල් බන්ඩල් එකයි ඉතින් ඔයාලට මේක ගන්න පුළුවන් ඉමෝට් එකත් එක්කම. ඉතින් මේක සුපිරියක්ම වෙයි. ඉතින් මේක වීඩියෝ ඊට පස්සේ මම මතක් කරන්න ඉතින් ඔයාලට කෝ. ඊට පස්සේ ඉතින් අපිට මෙන්න මේ වගේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එකක් එනවා. ඉතින් මෙන්න මේ කිට් එක මේ වගේ ඉවෙන්ට් එකක් නම් අපේ සර්වර් එකට දෙන්නේ නෑ. ඉතින් මේකේ එන්නේ නෑ. සෝරි මට පොඩ්ඩක් වැරදුනා. ඉතින් අපි බලමු. මේක මම ඔයාලට නිකන් පෙන්නුවේ. ඉතින් ඊට පස්සේ අපිට මෙන්න මේ සුපිරිම සුපිරි ඉවෙන්ට් එක එන්න තියෙනවා. මේක ෆේවරිට් වීල් එකට වෙන්න බෑ. මේක අපේ සර්වර් එකට වෙනකොට ෆේවරිට් වීල් එකට මේ වගේ ඒව දෙන්නේ නෑ. ඉතින් අපි මේ ඉවෙන්ට් එක අනිවාර්යයෙන්ම අපේ සර්වර් එකට එනවා. ඉතින් මේකත් එනවා. ඊට පස්සේ තව මෙන්න මේ සුපිරි සුපිරි මේල් බන්ඩල් එකක් එනවා අපේ සර්වර් එකට. ඉතින් මේක සුපිරියම වෙයි. ඉතින් නයිස් නේද? ඉතින් මං ඔයාලට වීඩියෝ එක මතක් කරනවා. මං ඊළඟ වීඩියෝ එක විදිහට දාන්න. ඉතින් අපිට ආයි සැරයක් කෝබ්‍රා කිට් එක එනවා කියලා තියෙනවා. ඉතින් ඒ ගැන මං වීඩියෝ එකක් දාන්න. ඉතින් හැමෝම රෙඩි වෙලා ඉන්න. ඉතින් ඒ වීඩියෝ එකක් බලන්න මං හෙට ඒ වීඩියෝ එක අනිවාර්යයෙන්ම දානවා. ඉතින් හෙටත් හවස 5ට 6ට ඉතින් සෙට් වෙන්න. එහෙනම් අපි හැමෝටම ගුඩ් බයි. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම්. Bye boys.